Full Face. මන්දෝ මොකද්ද මේ ඉන්දියන් නෑ ඉන්දියානු රජයේ ආරාධනයක් පිට ජාතික ජන බලවේගයේ කණ්ඩායමක් මාත් නියෝජනය කරමින් ඉන්දියාවට ගියා. ඒක තමයි ප්‍රධාන දේ. ඉතින් එහි විදේශ අමාත්‍යවරයාත් ඒ වගේ විදේශ සමාජ ලේකම්වරයාත් ජාතික ආරක්ෂාව පිළිබඳව උපදේශකවරයාත් ඒ වගේම ගුජරාත් ප්‍රාන්තයේ මහමතුරා සහ කර්මාන්ත මාත්‍යවරයාත් ඒ වගේම කේරළ ප්‍රාන්තයේ කර්මාන්ත මාත්‍යවරයාත් දේශපාලනික වශයෙන් මුණ ගැහුණා. ඊට අමතරව විශේෂයෙන්ගත්තු තාක්ෂණික උද්‍යානයන් එහි තිබෙන විවිධ ශේත්‍ර පිළිබඳව අධ්‍යයනයක් කරගන්න අවස්ථාවක් ලබා ගත්තා. හදිසියෙම මේ ඔබතුමාලට මෙවැනි ආරාධනාවක් හම්බුනේ රාජතාන්ත්‍රික හදිසියක් නෙවෙයි. ඉතින් කොයි වෙලාවෙ කිව්වත් හදිසියක් වගේ වෙයි ඒක ඉතින් නේද? එහම හදිසියක්ම නෑ විශේෂ. කොහොම වුණත් එට අපි මේ පිළිවන් සම්පූර්ණ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වලා අපේ පැත්තෙන් කරුණු ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි ඔවුන්ගේ ඔවුන් සමග ඔබතුමාලා සාකච්ඡා කරද්දී ඔවුන්ගේ මොකද දැනට තියෙන රටේ වර්තමාන තත්ත්වය ගැන? විශේෂයෙන්ම රටේ ආර්ථික වශයෙන් කඩා වැටී තිබෙන බවත් දේශපාලන අර්බුදයක් තියෙන බවත් ලෝකෙට රහසක් නෙවෙයි. ඒ වගේම ඔවුන්ට රහසකුත් නෙවෙයි. ඒ වගේම ජනාධිපතිවරයා විසින් ඡන්ද කල් දාලා තියෙන බවත් ලෝකෙට රහසක් නෙවෙයි. එනිසා එළබෙන ජනාධිපතිවරණයක් පැවැත්වෙන බවත් ඔක්තෝබර් මාසයේ පැවැත්වෙන ජනාධිපතිවරණ අපේ රටේ විශාල දේශපාලන හැරවුමක් බවට පත් වෙන බවත් කවුරුත් විශ්වාස කරනවා. ඒ වගේම දැන් ඔබතුමාලා පසුගිය කාලවල ඔබතුමාලා ඉන්දියාව සම්බන්ධයෙන් විවේචන ඉදිරිපත් කරනවා විශාල වශයෙන් ආයෝජන සම්බන්ධයෙන්. දැන් ඒ නෑ අපිට රටකට යාම රටක රාජ්‍යනායකයන් මුණ ගැසීම අපේ දේශපාලන ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කර ගැනීමට හේතුවක් නෙවෙයි. ඒ වගේම දැන් ඔබතුමාලා මේකෙන් මොකක් හරි ඉදිරි රටේ අනාගතය දෙසා ඔව් විශේෂයෙන්ම අපි විශ්වාස කරනවා IT ශාස්ත්‍ර වැනි ශාස්ත්‍ර වලින් ඉන්දියාවේ බොහෝ දේ අපිට ලබා ගත හැකිව තිබෙනවා. ඒ වගේම අපේ කලාපයේ ප්‍රධාන වශයෙන් ආර්ථික වශයෙන් වර්ධනය වෙමින් තිබෙන රටක් අපි හදාගන්නා න්‍යාය පත්‍රයකට අපේ රටේ ජාතික සැලැස්මට අනුරූපී වන පරිදි එම ඒ වගේ සහාය ලබා ගත හැකි කියලා අපි විශ්වාස කරනවා. ඔබතුමාලා සහාය ලබා දෙනවා බවට උන් පොරොන්දු වුණාද? අපි දේශපාලන ව්‍යාපාරයක් නේ. ඒ වාණ්ඩු ආණ්ඩු අතර තමයි වෙන්නේ පොරොන්දු සිද්ධීන් සිද්ධ වෙන්නේ. මේ නිසා අපි අතර අවබෝධය වර්ධනය කර ගැනීම තමයි සිද්ධ වුනේ. ඒ වගේම දැන් ඔබතුමාලාගේ මේ සංචාරය සම්බන්ධයෙන් ආණ්ඩු පාර්ශ්ව විපක්ෂව චෝදනා එල්ල වෙනවා. ඔවුන් ප්‍රතික්ෂේප කර මේ එක එක නොයෙකුත් කතා කියනවා. ඉන්දියාවට ගිය පළවෙනි දේශපාලන කණ්ඩායම අපිද? පව්. දැන් ඔබතුමාලා ඉදිරි දැන් මේ ගමනත් එක්කම ඉදිරි බලාපොරොත්තු මොනවද? විශේෂයෙන්ම අපි ජනාධිපතිවරයා කවර මෙතිවරණ කල් දාන්න උත්සාහ කරත් මෙම ජනාධිපතිවරණ උඩ කල් දෙන්නේ මේ හැකියාවක් නැහැ. එනිසා මේ ජනාධිපතිවරණ පැවැත්විය යුතුයි. මේ රටේ විනාශකාරීත්වය ඇදගෙන ගියපු මේ 76 වසරක මේ විනාශකාරී දේශපාලන නතර කළ යුතුයි. ඒ සඳහා විශාල පිබිදීමක් සහ බලාපොරොත්තුවක් ජනතාවගේ තිබෙනවා. ඒ පිබිදීම සහ බලාපොරොත්තුට නායකත්වය ලබා දෙමින් මේ රටේ විශාල පරිවර්තනයක් ඇති කර ගැනීම තමයි අපේ අපේක්ෂාව. ඒ පරිවර්තනයේදී අපේ ජාත්‍යන්තර සහාය අවශ්‍යයි. මොකද අපි සංවර්ධනය වෙලා තිබෙන රටක්, මහා අතිරික්ත ධනයක් තිබෙන රටක්, මහා තාක්ෂණයෙන් කෙළ පැමිණි රටක් නොවේ අපිට. එනිසා අපිට සමහර ශේෂ සඳහා ප්‍රාග්ධන අවශ්‍ය වෙනවා, සමහර ශේෂ සඳහා තාක්ෂණය අවශ්‍ය වෙනවා, සමහර වෙළඳපොළ විවෘත කර ගැනීම සඳහා යම් රාජ්‍යයක ගනුදෙනු කරන්න සිද්ධ වෙනවා. එනිසා තවදුරටත් ශ්‍රී ලංකාව ලෝකයේ හුදකලා වෙච්ච රාජ්‍යයක් ලෙස මේ ජයග්‍රහණය අත්පත් කරගන්න බැහැ අපේ රටට. එනිසා එවැනි සබත්තා ශක්තිමත් කර ගැනීමත් අපේ වෑයමක්. මන්ත්‍රීම භාණ්ඩාගාරයේ මුදල් නැති භාණ්ඩාගාරයේ කොහොමද මේ රටේ දැන් මැතිවරණයක් තියෙන මුදල් තියෙනවද? රනිල් වික්‍රමසිංහට 19 වතාවක් රට යන සල්ලි තියෙනවා. ඒ රට යන හැම වෙලාවකම සජ්ජිපේ මන්ත්‍රීවරු ගෙනියන්නත් ඔහුට සල්ලි තිබෙනවා. ඔබ දන්නවා ඔහු එක්සත් ජාතීන්ගේ සංවිධානයට යනකොට ඔහු සජ්ජිපේ වඩිවෙල් සුරේස් ගෙනියනවා. ඔහු ඩුබයි රාජ්‍යයට යනකොට මාන්නක් පිරම ගෙනියනවා. ඔහු උගන්ඩා වලට යනකොට කින්ස් නෙල්සන් ගෙනියනවා. දැන් මම හිතන්නේ ඕස්ට්‍රේලියාවට ඉසාක් රහුමාන් ගෙනිහිල්ලා තිබෙනවා. ඒ නිසා විපක්ෂයේ මන්ත්‍රීවරුද ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුද ඔහුගේ තම සමීප ගෝල බාලෙන්ද ඕනතරම් මහජනගේ ධනය විනාශ කරන්න පුළුවන්. ඒ වගේම ලෝකෙ කොහෙද සල්ලි නැහැ කියලා මැතිවරණ උපවත්වා තිබෙන්නේ. ඇත්තටම භාණ්ඩාගාරේ හින්දපු නිසාම තමයි ඡන්දයක් ඕන. හින්දපු පාලක කණ්ඩායම පළව ඇහැරලා භාණ්ඩාගාරේ ශක්තිමත් කිරීම සඳහා නව පාලනය ගොඩනගන්න. ඒ වගේම දැන් ජනාධිපතිතුමා රාජදාසන කතාවේදී කිව්වා මේ ඇයි ඔබතුමාලා සහාය පළ කරන්නේ නැති මේ රට කරගෙන යන්න කියලා. පළමු කොටම රටේ මැතිවරණයක් තියලා ජනවරම කියතු නායකයෙක්පත් වෙන්න ජනවරපු නායකයන් එක්ක අපි ගනුදෙනු කරන්න ලෑස්ති. එහෙම නැතු ජනතාව ප්‍රතික්ෂේප කරලද
පාර්ලිමේන්තුවට එන්න බැරි කිසිදු ජනවරමක් නැති රාජපක්ෂලාගේ එකම රැකවරණය බවට පත් වී තිබෙන රාජපක්ෂර රැකීම තමගේ එකම වෘත්තිය බවට පත් කරගත්තු අයත් එක මොන ආණ්ඩුවද full face